කොල්ල ගොඩක් ආසයි වාහනයක නැග්ගාම 100ට විතර පාගලා යන්න. අපි එක්ස්පීරියන්ස් එක රූල්ස් නැතුව අද ගන්න යන්නේ. ඒ බණ්ඩාරගම කාටින් සර්කිට් එකට තමයි යන්නේ. ගෝ කාටින් සර්කිට් එකට. ඒක තමයි ලංකාවේ තියෙන එකම ගෝ කාටින් සර්කිට් එක. එතන ආරයිෆල් එතකොට පූල් වගේ ෆැසිලිටිස් තියෙනවා. අපි දැන් කැන්ඩි වලින් පිටත් වෙලා ඉන්නේ. කැන්ඩි වලින් අපි කඩවතට ගිහලා කඩවතින් හයිවේ එකට දාලා තමයි මේ ප්ලේස් එකට යන්නේ. අපි ගිහලා බලමු සෙට් එක. අපි දැන් ප්ලේස් එකට ඇවිල්ලා ඉන්නේ. ඔයාලට පිටිපස්සෙන් පේන ඇති. අපි දැන් රෙජිස්ටර් වෙන්න යන්නේ. ගිහලා බලමු කොහොමද වෙන්නේ කියලා. अभी तक रजिस्टर हुआ वीडियो से मेन रजिस्टर हुआ अभी तक प्लेस है ट्रैवलिंग में කාඩින් එකට රෙඩි වෙනකන් ඉන්නේ. අපි පොඩ්ඩක් සෙනඟ පොයේ දවස් ඉන්නවා. ඒක කිව් එකේ ඉඳලා තමයි යන්න වෙන්නේ. පැකින් ග්ලව්ස් දාලා සාකච්ඡා දාලා හෙල්මට් දාලා රෙඩි වෙනවා. සෝස් දානවා අපිට තියෙන සෝස්. रेडी वेला इन्ने बॉडी किंद में අපිට රයිඩ් එකේ ඉන්නේ basically your right pedal is the accelerator, left pedal is the brake. In here we have 10 minutes of starting. When you are in your final lap while you are 10 minutes, we have this second lap from there. Second lap means that is the final lap. When you are finishing, we wave red from everywhere. Red means you are finished, come inside. When there is an accident, we wave yellow. Yellow means be cautious, be careful. There is an accident in the track. If you drive dangerously, you will be pointed to black like this. Pointed black means you are driving dangerously, drive in a safe manner or being a control. The important thing is if you have an accident or whatever difficulty in the track, do not try to get off your car for any reason while you are in the track. Remain inside and raise your arms. We are here to help you. After your session, that way is called pit lane. When you are coming on that pit lane, drive in a walking speed. Actually a walk. And do not get off the car until someone of ours comes and turn off your engine. We are turning on and we are turning off.
රයිඩ් ගොඩක් ක්‍යාප්ලි රයිඩ් කරනවා. බෝනස් වලදී ආරම්භයේ ස්පීකර් නැගිනවා. පොඩි එකේ රයිඩ් කරනවා. පොඩි එකක් ඇදෙනවා. ඒක නිසා එක ඇක්සෙන්ට් කරගෙන ඉඳලා පොඩක් කන්ට්‍රෝල් ස්පීඩ් කරගෙන බෝනස් වලදී ඒගොල්ලෝ ඕවර්ටේක් කරද්දී පොඩක් ස්ලෝ කරලා ඒගොල්ලෝ පොඩක් බලලා ඕවර්ටේක් කරනවා. බෝනස් වලදී ආරම්භයේ ස්පීඩ් කරන්න එපා. සර ආරම්භයේ ස්පීඩ් කරනකොට කාර් එක කරගෙන හැදෙන්න පුළුවන්. ඒ නිසා බෝනස් වලදී ඉස්සරහ කන්ට්‍රෝල් ස්පීඩ් එකේ ඕවර්ටේක් කරනවා. බෝනස් වලදී ආරම්භයේ ස්පීඩ් කරන්න එපා. කන්ට්‍රෝල් ස්පීඩ් එකේ ඕවර්ටේක් කරනවා. ඒ වගේ තමයි ඒගොල්ලෝ බෝල් එකේ ඉන්නකොට අපේ මනසේ බෝල් එකක් කතායි. ඒක නිසා විශේෂයෙන් ඉරෝප්ලා කියන මොකද කරන්නේ? ඉරෝප්ලා කියන මොකද කරන්නේ? ඉරෝප්ලා කියන දැක්කම අනිවාර්යයෙන් මාන්නේ පොඩ ස්ලෝ කරලා කරනවා. ඒ වගේම කොරනස් වලදී ඒගොල්ලෝ කොරනස් වලදී ගාලිය දාන්නේ. ඒක නිසා ගොඩක් ක්‍යාප්ලි වලදී කරනවා. ඔන්න අපි රයිඩ් එක නම් ගියා සිංහල මාවතල් එක. ඔයාලා දකින්න ඇති මේ පිටිපස්සේ තව රයිඩර්ස්ලා වදිනවා. අපි දැන් කාටින් ඉවර කළා. දැන් ගියා රයිෆල් රේන්ජ් එකට යන්නේ වෙඩි තියන්න යන්නේ. ඒක ඉවරලා අපි ගෙලින් යනවා පූල් එකට. වෙඩි තියන්න යන්නේ වෙඩි තියන්න. මේ බේරවනේ පිටිපස්සේ යා රයිෆල් රේන්ජ් එක. එතකොට මේ green dot එක through තමයි අපි මේ eye contact එකෙන් focus කරා මේක මැදින් මේ red dot එක බලනවා. එතකොට මේ red dot එකයි green dot එකයි parallel වෙනවා. ඒ dots තුනම එක level එකට තියෙනවා. right? ඒ තුනම එක level එකට. එතකොට paper target එකේ මේ දාලා කියන මේ low target එකේ දැන් මැදට aim කරන්නේ නැහැ. අපි aim කරනකොට මේ 7 o'clock විතර තමයි මේ red එක point එක. red එක හරියට මෙතන තියෙනවනම් green dot එක දෙපැත්තේ තියෙනවා. අන්න ඒ විදිහට තමයි මේ. ඒ කියන්නේ green දෙක මෙහෙම red එක මෙහෙම අපි ફોකස් කරාම මේ red dot එක green dot එකයි දෙකම parallel ලා පේනවා. එතකොට ඒක තමයි අර මං කිව්වේ මේ හරියට එනවා. අපිට ඒකේ 7 o'clock පේන්නේ නිසා මෙන්න මේ හරියට විතර තමයි අපි point කරන්නේ. ඒක තමයි මේකේ මැද වදින. මැදට aim කරන්න එපා. මැදට aim කරන ගන් දෙකක් තියෙනවා. ඒ දෙක වෙනස්. ඒකක් සම්මුණොත් දෙනවා. දැනට මේක එක්කෙනෙක් කියන්න අරක free වුණාම අපි ඒක තියලා දානවා. එතකොට මේක reload කරන්නේ මේ විදිහට. මේකට කියනවා 0.177 කියලා. මේකේ මේ flat එකක් තියෙනවනේ. flat එක තමයි පුටි දාන්න ඇතුළට දාන්න ඕනේ. wall එක පැත්ත උඩට දාන්න. right? ඊට පස්සේ මේක මේවා කරා close කරා. මේ shape එක. මේක ඇතුළට push කරන්න නැත්නම් මේක lock වෙලා දෙන්නේ. හැබැයි මේ trigger එක මිරිකලා මේක දැම්මොත් එහෙම misfire වෙනවා. එහෙනම් අපි ඒකට ඇඟිල්ල දාන්න කලින් මේක ඇතුළට push කරලා තමයි fire කරන්නේ. එච්චරයි තියෙන්නේ. ඊට පස්සේ අපි scanning තියෙනවා නම් මේ විදිහට මේ විදිහට තියා ගන්නවා මෙහෙම. කියලා fire කරනවා. එහෙම check කරනවා නම්
ටේබල් එකේ තියලා නැත් කරලා මේක කරන්න පුළුවන්. ඕකේ. එහෙම නැත්නම් මේක ස්ටෑන්ඩ් එකේ තියලා කරන්න පුළුවන්. ඕකේ. දැන් මේක ලෝඩ් කරලා දෙන්නේ මේක ඔන්න ඇතුළට දාලා දෙන්නේ. මේක ආපහු වදින්න පුළුවන්. ඒක ෂේප්. මේක අතට පුෂ් කරලා තමයි මේ අනිත් දෙක තියෙනවා. මම ගන්න එකක් ෆ්‍රී වුණාම දෙන්න. හරි. එක්කෙනෙක් තියන්න බෑ. Karting? Huh? Over the karting? Hi. ඊ අපිට වීඩියෝ එක එන්ඩ් කරගන්න බැරි වුණා. ගමන ගිහින් ඉතින් පොඩ්ඩක් රෑ වුණා. මම පොඩි විස්තරයක් තියෙනවා ගැන කියන්නත්. ඒකත් එක තමයි මේක වීඩියෝ ක්ලිප් එක ගන්න. කාටින් එකේ රෙජිස්ට්‍රේෂන් වුණාට පස්සේ අපි දැන් කාටින් එක ගියානේ. කාටින් එක ගියාට පස්සේ කාටින් එකෙන් අපිට මේ වගේ රිසල්ට් ෂීට් එකක් හම්බ වෙනවා. මේ තියෙන එක මේ තියෙන මගේ නම මේ වගේ රිසල්ට් ෂීට් එකක් හම්බ වෙනවා. ඒ වගේම රයිෆල් රේන්ජ් එකේ ෂූට් කරන පැලට්ස් ගන්න මේ වගේ ෂීට් එකකින් මේ වගේ රිසල්ට් ෂීට් එකක් අපිට එකකින් දෙනවා. අපිට රෙජිස්ට්‍රේෂන් වුණාම මේ වගේ කාඩ් එකක් හම්බ වෙනවා. මේ කාඩ් එකේ අපිට ඕනම වෙලාවක ගිහිල්ලා ආය රෙජිස්ට්‍රේෂන් එකක් වෙන්නේ නැතුව කාටින් වලට ජොයින් වෙන්න පුළුවන්. ඒකෙන් තමයි කියන්න තියෙන්නේ මේක විස්තර. මාර එක්ස්පීරියන්ස් එකක්. ඔයාලත් ගිහිල්ලා බලන්න. මේ වගේ ඉස්සර තවත් වීඩියෝ අපි කරනවා. අපේ channel එක subscribe කරන්න. Facebook page එක like කරන්න. Thank you.